දැන් එන මාස කීපය තුළ මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිවරු සිදු වෙනවා දිවයින නොයෙක් ප්‍රදේශවල යන රාත්‍රියේ රැස්වීම වලට සහභාගී වෙනවා. හැබැයි ඉතින් කවුරුත් හිතනවා නම් මම මේ මරණවට බයි මේ රැස්වීම වලට යන්න නැතුව ඉන්නවා කියලා ඒක වැරදීමක්. ඒ ජනාධිපතිතුමා කුරුණෑගලියා STF එකේ ආයතන අඬ දීලා තියෙන වාහනේ දැක්කහම ඒ වාහනවල යන්න පුළුවන් කමක් නැහැ. ඒ වාහන අන්තිම පරණ වාහන දෙකක් දීලා තියෙන. ඉතින් මේ හැබැයි ඉතින් මේ රටේ ජනතාවගේ හදවතේ ජනාධිපතිතුමා මහින්ද මැතිතුමා ඉතින් මේ ඔය ඕවා වැඩක් නැහැ. මේ තුමා ආරක්ෂා කරනවා. වෙයිද මේක බලපතල මේ බලපතල එලිදරව අම එක කරුණක් සඳහන් කළ යුතුයි. මහින්ද රාජපක්ෂ ජනාධිපතිට දීලා තියෙන බුලට්ප්‍රූෆ් වාහනේ පාවිච්චි කරන්න බෑ. ඒ රජු කියනවා මේවා දුන්නා කියලා. හැබැයි ඒවා පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වයක නැහැ. දුර යන්න බෑ.